Hello everyone. Welcome to SUK Simple English YouTube channel. එහෙමනම් අද දවසේ අපි කතා කරමු අපේ කතා බහට අත්‍යවශ්‍ය වෙන ක්‍රියා විශේෂණ පද 10ක් උදාහරණ සමග. ලස්සනට අලංකාර ලෙස දර්ශනීය ලෙස කියන්න අපි පාවිච්චි කරනවා nicely, beautifully කියන වචන. She can sing nicely. ඇයට ගායනා කරන්න පුළුවන් ලස්සනට. He can draw beautifully. He can draw beautifully. ඔහුට අඳින්න පුළුවන් චිත්‍රවාගේ දෙයක්. He can draw beautifully. ඔහුට ලස්සනට අඳින්න පුළුවන්. They played beautifully. ඔවුන් සෙල්ලම් කළා. ඒ වගේම මේකේ ප්‍රධාන තව අර්ථයක් තියෙනවා සංගීත භාණ්ඩයක් වාගේ දෙයක් වාදනය කළා. They played beautifully. ඔවුන් ලස්සනට සෙල්ලම් කළා. ඔවුන් ලස්සනට වාදනය කළා. She danced nicely at the party. ඇය පාටියේදී ලස්සනට නැටුවා. She nicely speaks English. ඇය ලස්සනට ඉංග්‍රීසි කතා කරනවා. ක්‍රියා විශේෂණ පදයක් සාමාන්‍යයෙන් අපි භාවිතා කරන්නේ ප්‍රධාන ක්‍රියාවෙන් පසුව මෙන්න මේ විදිහට. නමුත් මතක තියාගෙන ඉන්න ප්‍රධාන ක්‍රියාපදයට පෙරද අපි පාවිච්චි කරනවා ක්‍රියා විශේෂණ පද. ඒකට උදාහරණයක් තමයි මේ. She nicely speaks English. ඇය ලස්සනට අලංකාර ලෙස ඉංග්‍රීසි කතා කරනවා. සැලකිලිමත් ලෙස පරිස්සමින් සැලකිල්ලෙන් කියන අපි භාවිතා කරනවා carefully කියන adverb එක. ක්‍රියා විශේෂණ පදය. Listen to me carefully. මට සවන් දෙන්න ඕනෑකමින් සැලකිල්ලෙන්. Do it carefully. ඒක කරන්න සැලකිල්ලෙන් පරිස්සමින්. Do your studies carefully. ඔබේ අධ්‍යාපන කටයුතු මෙතනදී studies කියලා භාවිතා කරන්නේ ඔබේ අධ්‍යාපන කටයුතු කියන අර්ථය ගැනීම සඳහා. Do your studies. ඔබේ අධ්‍යාපන කටයුතු කරන්නේ carefully. සැලකිල්ලෙන්. Drive very carefully. පදවන්න very carefully. ඊටාම පරිස්සමින්. සැලකිල්ලෙන්. Cross the road carefully. පාර හරහා මාරු වෙන්න සැලකිල්ලෙන්. හොඳට හොඳින් කියන අර්ථය ගැනීම සඳහා අපි ක්‍රියා විශේෂණයක්සේ will භාවිතා කරනවා. අපි good කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. ඒක පාවිච්චි කරන්නේ නාම විශේෂණ පදයක්සේ. ක්‍රියා විශේෂණයක්සේ අපි භාවිතා කරන්නේ good නෙවෙයි ඒ වෙනුවට will කියන වචනය. අපි සාමාන්‍ය will කියලා කියන්නේ මොකටද? ලිඳටත් කියනවා will කියලා. සනීපයි සුවෙන් ඉන්නවට කියන්නේත් well. I'm well. දැන් මෙතනදී අපි කියන්නේ will කියලා හොඳින් හොඳට කියන අර්ථය ගන්න. Read well. කියවන්න හොඳින්. Speak well. හොඳින් කතා කරන්න. Write well. හොඳින් ලියන්න. Do it well. ඒක හොඳින් කරන්න. දැන් මේ තමයි තාම කෙටි phrases ඔයාට මතක තියාගන්න ලේසි. ඔයාට හැකියාව තියෙනවා නම් මෙන්න මේ වගේ දිග නිර්මාණයක් කරගන්නත් පුළුවන්. If you want to speak English, ඔබට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය නම් practice well. හොඳින් පුහුණු වෙන්න. If you want to speak English, practice well. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නම් හොඳින් පුහුණු වෙන්න. ශබ්ද නගා හයියෙන් කියන අර්ථය ගැනීම සඳහා අපි භාවිතා කරන adverb එක ක්‍රියා විශේෂණය තමයි loudly කියලා කියන්නේ. Speak loudly. ශබ්ද නගා. ඒ කියන්නේ හයියෙන් කතා කරන්න. Speak loudly. සෙමින් හිමිහිට කියන්න අපි adverbs දෙකක්ම පාවිච්චි කරනවා. එකක් තමයි slow, අනිත් එක තමයි slowly කියලා කියන්නේ. Go slow. හිමින් යන්න. සෙමින් යන්න. හිමිහිට යන්න. Or else you can say go slowly. හිමින් යන්න. Run fast. වේගෙන් දුවන්න. If you want to catch the bus, ඔයාට බස් එක අල්ල ගන්න ඕනේ නම් if you want to catch the bus, run fast. වේගෙන් දුවන්න. ඔයාට බස් එක අල්ල ගන්න ඕන නම් වේගෙන් දුවන්න. If you want to catch the bus, run fast. දැන් මම ඔයාට මුලින් කියලා දුන්න slow කියන වචනය අපි පාවිච්චි කරනවා ඉංග්‍රීසි භාෂාවේ නාම විශේෂණ පදයක්සේ. මම පොඩ්ඩක් මතක් කරන්නම්කෝ මොකක්ද නාම විශේෂණය කියන්නේ කියලා. දැන් මේ වාක්‍ය බලන්න. It's a very slow bus. මේක බොහොම හිමින් යන බස් එකක්. දැන් අපි කතා කරන්නේ බස් එක කියන නාම පදේ ගැන.
ඒ බස් එක කොයි වගේද කියලා ඒකේ යම් ගුණයක් කියනවා ස්ලෝ කියන වචනයෙන්. මොන බස් එකක්ද? හිමින් යන බස් එකක්, ස්ලෝ බස් එකක්. බස් කියන නාමපදය විශේෂ කිරීමක් කරලා තියෙන පදයේ ස්ලෝ. අන්න මේ වාක්‍ය තුලදී ස්ලෝ කියන වචනේ යෙදෙන්නේ adjective එකක් ලෙස, නාම විශේෂණ පදයක් ලෙස. Then look at the second example given. It moves, or else you can say it goes. ඒක යනවා. Very slow. Very slow. හිමින්, ගොඩක් හිමින්. දැන් බලන්නකෝ. The same word has been used here as an adverb. The same word has been used here as an adverb. අන්න ඒ පදේම අපි පාවිච්චි කරලා තියෙනවා මේ වාක්‍යයේ ක්‍රියා විශේෂණයක්සේ. මොකද්ද ක්‍රියා විශේෂණය කියන්නේ? ක්‍රියාව කරන ආකාරය විස්තර කරනවා. කොහොමද යන්නේ? slow, හිමින්. අන්න එන හිමීට හිමින් කියනත් slow භාවිතා කරනවා. එහෙමනම් මතක තියාගන්න ඕනේ ඇතැම් වචන නාම විශේෂණ පද විදිහටත් ක්‍රියා විශේෂණ පද විදිහටත් ඒ දෙආකාරයෙන්ම භාවිතා වෙනවා කියන එක. ඒකට උදාහරණයක් තමයි මේ පෙන්වුවේ. තවත් එක උදාහරණයක් මම ඔයාලට කියලා දෙන්නම්. fast කියන වචනේ. fast කියනවා වේගවත්. දැන් බලන්න. he is a very fast driver. he is a very fast driver. ඔහු ඉතා වේගයෙන් යන රියදුරේ. fast driver කෙනෙක්. එහෙනම් මේ fast කියන වචනේ මෙතන යෙදෙන්නේ නාම විශේෂණ පදයක්සේ. but in the second he drives very fast. ඔහු පදවනවා ඉතා වේගයෙන්. ක්‍රියාව කරන ආකාරය තමයි fast කියන එකෙන් මෙතනින් කියවෙන්නේ. එහෙනම් මේ ක්‍රියාවට යම් අර්ථයක් දෙන පදය ක්‍රියා විශේෂණය. එhmenan fast කියන වචනය නාම විශේෂණයක් වගේම ක්‍රියා විශේෂණයක්සේ පාවිච්චි කරන්න පුළුවන්. ඉක්මනින් කියන අර්ථය ගන්න අපි බහුලව පාවිච්චි කරන වචනයක් තමයි quickly කියලා කියන්නේ. come quickly. ඉක්මනින් එන්න. come here quickly. මෙහෙට එන්න ඉක්මනින්. go quickly. ඉක්මනින් යන්න. නිහඬව කියන අර්ථය ගැනීමට අපි පාවිච්චි කරන adverb එක තමයි quietly. come quietly. quiet කියන්නේ silent කියන අර්ථය. come quietly. නිහඬව එන්න. සද්ද නොකර එන්න කියලා අපි කියන්නේ. come quietly. නියම ලෙස, සුදුසු ලෙස, ඒ වගේම ව්‍යවහාරික භාෂාවෙන් අපි කියනවා හරියට කියන අර්ථය ගන්න properly පාවිච්චි කරනවා. sit properly. හරියට වාඩි වෙන්න. පිළිවෙලක් නැතුව එහි මෙහි කකුල් උඩ දාගෙන වාඩි වෙනකොට පොඩි දරුවන්ට වැඩිහිටියෝ කියනවා හරියට වාඩි වෙන්න. sit properly. read properly. එහෙන් මෙහෙන් කියවනකොට කියනවා හරියට කියවන්න. read properly. පිළිවෙලක් නැතුව ලියනකොට කියනවා write properly. හරියට ලියන්න. ඒක හරියට කරන්න. do it properly. do it properly. අපි ඕනනම් ටිකක් දිග වාක්‍යයක් හදලා බලමු. learn and practice properly. ඉගෙන ගන්න සහ පුහුණු වෙන්න. දැන් මෙහෙම තිබුණාට අපි ඒක ගලපන්නේ කොහොමද? ඉගෙනගෙන පුහුණු වෙන්න. අන්න ඒ අර්ථ ඉගෙන ගන්න සහ පුහුණු වෙන්න කියන්නත් මේක කියන්න පුළුවන්. ඒ වගේම මෙහි අර්ථයක් තියෙනවා ඉගෙනගෙන පුහුණු වෙන්න. properly. හරියට. ඉගෙනගෙන පුහුණු වෙන්න හරියට. then එතකොට you can speak English well. එතකොට ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් හොඳින්. ඉගෙනගෙන පුහුණු වෙන්න හරියට. එතකොට ඔයාට ඉංග්‍රීසි හොඳින් කතා කරන්න පුළුවන්. learn and practice properly. then you can speak English well. ඕක තමයි මටත් ඔයාට දෙන්න තියෙන අවවාදය. learn and practice properly. then you can speak English well. ඔයා දිගටම SUK simple English YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාට මීට වඩා ටිකක් ඇඩ්වාන්ස් දැනුමක් ලබා ගන්න ඕන නම් Saman Yapa YouTube channel එක නරඹන්න පුළුවන්. ඔයාට මගේ online classes නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න අවශ්‍ය නම් මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පවත්වාගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා. ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ.
කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යටතේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.